සුබෝවන් සියලුම දෙනාට. සියලුම පහසුකම් සපිරි ප්‍රදේශයක සුව පහසු ලෙස ජීවත් වෙන්න ඔයත් කැමතිද? එහෙනම් මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. අද අපි කතා කරන්නේ අතුරුගිරිය බක්මී ගහ පාරේ තිබෙන නිවසක් සම්බන්ධ තොරතුරු. මේ අති සුඛෝපභෝගී නිවස මහල් 3කින් සමන්විතයි. මෙහි නිදන කාමර 6ක් තිබෙන අතර ඒ සියලුම නිදන කාමර වායු සපනය කර තිබෙනවා. ඒ වගේම නාන කාමර 4ක් සහ අලංකාර ලෙස නිමවී තිබෙන සාලය, මුළුතැන්ගේ ආදියෙන්ද මේ නිවස සමන්විතයි. පිහිනුම් තටාකයක්ද මෙහි තිබෙන අතර සියලුම නවීන පහසුකම් සහිතව මේ නිවස ඉදිවී තිබෙනවා. අඩි 20 මාර්ග පිවිසුමක් මෙහි ඇති අතර 170 190 බස් පාරට තිබෙන්නේ කිලෝමීටර් 1.5ක වගේ දුර ප්‍රමාණයක්. ජනප්‍රිය පාසල්, බැංකු, සුපර් මාකට් ආදියටද පහසුවෙන් ළඟා වෙන්න පුළුවන් නිසා ඔයාට මේ නිවස කිසිම ගැටලුවක් නැතුව මිලදී ගන්න පුළුවන්. පර්චේස් 20ක් තිබෙන මේ නිවසේහි වටිනාකම මිලියන 55. ඉතින් ඔයාටත් මේ ඉඩම මිලදී ගන්න අවශ්‍ය නම් කරන්න තියෙන්නේ තිරේ දිස්සන දුරකථන අංකයට අමතමක් ලබා ගන්න එක පමණයි. ඒ වගේම ඔයාටත් ඉඩමක් හෝ නිවසක් කඩිනමින් විකුණ ගන්න අවශ්‍ය නම් එහෙමත් නැත්නම් මිලදී ගන්න අවශ්‍ය නම් කරන්න තියෙන්නේ www.idam.lk වෙත පිවිසෙන්න. එහෙනම් අපිව subscribe කරලා එහා පැත්තේ එන bell icon එකත් click කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට දැනගන්න පුළුවන්.